බෝලාන කන්ස්ට්‍රක්ෂන් ප්‍රයිවට් ලිමිටඩ් නිවාස සීනක සැබෑ යථාර්ථයක්. හිතේ තියෙන හීනමාලිකාව හදාගන්න බැරිව තාම ලත වෙනවද? මේ පාරත් අලුත් අවුරුද්දට කිරීතුරුවේ කුලී ගෙදරකද? හිතේ තියෙන විදිහට ප්ලෑන් එකක් ඇඳගන්න තාම බැරි වුණාද? තමන්ගේම කියලා නිවසක නිදහස් සුවය විඳීමට කැමති ඔබටයි මේ අවස්ථාව. අතේ තියෙන ගානට හිතේ හැටියට ඔබගේ සීන නිවසට මුල් කළ තියන්න එන්න අප වෙත. බෝලාන කන්ස්ට්‍රක්ෂන් ප්‍රයිවට් ලිමිටඩ් දශක දෙකකට වැඩි ලාංකීය පුරෝගාමියා. ආකිටෙක්චරල් ඩිසයින් 2D 3D structural design BOQ plan approval house and building construction commercial building apartment hotels banquet hall cabana renovation interior design landscaping ඇතුළු සියලුම ඉදිකිරීම් කටයුතු එකම වහලක් යටින් සුහදශීලී කාර්යක්ෂම සේවය වසර 20ක පාරිභෝගික විශ්වාසය ලංකාවේ අංක 1 සන්නාමයන් සහිත උසස් අමුද්‍රව්‍ය භාවිතය ඉතාම අඩු මූලික ගෙවීමක් සමගින් ඉතිරිය ඔබේ පහසුව අනුව අධීරෙන් අධීරයට ගෙවීමේ හැකියාව අනර්ගනිමාව වරලත් ඉංජිනේරුවන්ගේ හා ගෘහ නිර්මාණ ශිල්පීන්ගේ පූර්ණ අධීක්ෂණය දෙවයින පුරා සේවය ජීවිතේ එක පාරක් දකින සිහිනය ජීවිත කාලෙම ඉන්න පුළුවන් විදිහට හදාගන්න අපට කතා කරන්න 077 92 62 800